කළේ බනගන්නට මේ ගැන නුඹ මට විදෙහි. Hello guys. ඔන්න ඉතින් අද ගෙනල්ලා තියෙන්නේ සුපිරිම සුපිරි බයික් ගේම් එක. ඉතින් මම මේක කලින් ප්ලේ කරලා තියෙනවා. ඒ කියන්නේ මේ ළඟදි ගත්තේ දවස් හතරයි තාම අරන්. ට්‍රැෆික් රයිඩර්. මට හිතුණා ඉතින් වීඩියෝ එකක් ගේන්න ඕනේ කියලා අංකලට. මං ඉතින් ගෙනාවා. ඉතින් අද මං හතරවෙනි දවසේ තමයි යන්නේ. මේක ආතල් නෑ, මේක පට්ට. දැන් මං මේවා ටික ඔක්කොටම කලින් ක්ලේම් කරගන්න ඕනේ ගයිස්. නැත්තම් එහෙම නැත්තම් සල්ලි නැති වෙනවා ගයිස්. හරි, ඔන්න ඉතින් දැන් අපි නෙක්ස්ට් එකට දීලා කැරියර් එකක් ගහමු. මට මතක නෑ. මිෂන් 15 ඉන්නේ. බලමු. මොකක්ද තියෙන්නේ? Ride 60 kilometer in 110 second. හරි හරි යන්න. යන්න යන්න. දන්නවා කියලා මේ මං මේක උපරිම මොකද්ද අප්ඩේට් කරලා තියෙන්නේ. දන්නවනේ ඉතින් මේ ගයිස් යන යෑම කොහමද යනවනේ. අම්මට උඩ යනවනේ බං. හැන්ඩ්ලින් අවුල් බං. මුලින්ම හැන්ඩ්ලින් ගන්න, හැන්ඩ්ලින් මැක්ස් කරාට පස්සේ මොන කර්මයක්ද බං මේක. නෑ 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 නෑ. සුබේ සුබේ සුබේ. අයියෝ දැම්ම දැම්ම දැම්ම. අම්මට කුඩු අඩෝ හැප්පෙනවා වැඩි බං. මට හිතෙන යන්න බෑ. අම්මට පුළුවන්. තප්පර 50 50කදී තප්පර 44 දී කිලෝමීටර් දෙකයි ගානක්. ඔව්. අප්පට බෑ මේක අපි අප්පෝ හැප්පෙනකන් ඒවා වැඩේ. කාර් එක ඕකනේ. දැන් ඉන්න ගයිස්. මම චුට්ටක් සද්දේ කතා කරන වැඩි වෙනවා. මට මං කොහෙදම කතා කරනකොට මට මේක හැන්ඩ්ලින් අවුල් වෙනවා බං. අප්පට අයියෝ බෑ බෑ බෑ. විනාඩි 10කට වැඩි අම්මට අම්මට අන්න ගිහිල්ලා ගන්නවා බං. මට ආතල් එකක් ඕනේ. පෙමින් බැඳීලා සාලි අශෝක මාලා. ඒකම ඉතින් මට ඒක ඉවර කරගන්න බැරි වුණා. මං ඒක ඉවර කරලා වීඩියෝ එකක් වෙනම ගේන්නම්. දැන් අපි එන්ඩ්ලස් එක ගන්න. චුට්ටක් ඉන්න මං ඔයාලා මුලින්ම ගරාජ් එකට ගිහිල්ලා පොඩි බද්දක් පෙන්නන්නම්. මෙන්න මේ බයික් එක ගන්න කොහොමද අපි සල්ලි එකතු කරන්න ඕනේ. 38,000යි මේ බයික් එක මං ගාව දැන් තියෙන 14,020. කොහොමද තව ඕනේ? ඔව් තව ටිකක් ඕනේ. අපි කොහොම හරි ගමු. උඹට වැස්ස වගේ සද්දයක් කරා නම් වැඩේ ගණන් ගන්න එපා ගයිස්. මේ පැත්තේ චුට්ටක් වැස්ස. ඒක නෑ නෑ නෑ. යන්නට සාලි අශෝක මාලා පෙනෙන්න දීලා කලින් කොල්ලක් කරෝ. අම්මට අම්මට හරිනේ ඉතින් අමාරු. අනේ මට මල පයින් යන්න ඇඩ් ගයිස්. හරි ගයිස්, ඉතින් ඔන්න මං නැවතත් ආවා විරාමයෙන් පසු. නෑ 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 පී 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 පී. රයිෆල් කියන. අම්මට හුඩු. අම්මට හුඩු වෙන විදිහට. කොයින් දෙයක් දෙනවා ගයිස්. කොහොම හරි යනවා. මං කොහොම හරි ටාගට් එකක් දාගන්නවා නම් චැලෙන්ජ් එකක් ඈ මට. මං නෑ බං. ෆක්. ඇයි බං මට මෙහෙම වෙන්න බැරිද? හිමීට බං. මේක ඕවර්ටේක් කරන වැඩි බං. චුට්ටක් ඉන්න. අප්පට. ක්ලේම් ක්ලේම්. හරි. හරි ගයිස්, ඉතින් ඔයාලට මං තව චුට්ටි මෙන්න මේක විතරක් ගහලා මම මේ වීඩියෝ එක නතර කරනවා. ඔයාලා ටික මම මේ කම්මැලිකමට වීඩියෝ එකක් දැම්මේ. හරි ඉතින් මං මේක ගහලා ඉවර වුණාට පස්සේ වීඩියෝ එක නවත්තනවා මෙතනින්. එහෙනම් ඉතින් බයි. බයි කිව්වට මං තාම යන්නේ නෑ. ඒ කියන්නේ වීඩියෝ එක තාම ඉවර නෑ, මං නිහඬ වෙනවා මෙතනින්.. ඔයගොල්ලෝ වීඩියෝ බලන්න. ආදරේ හැමෝටම. වීඩියෝ එක හොඳයි නම් චැනල් එක සබ්ස්ක්‍රයිබ් පාරකුත් දාලා ලයික් පාරකුත් කමෙන්ට් පාරකුත් ෂෙයා පාරකුත් දාන්න. එහෙනම් ඉතින් මම යනවා. Goodbye. මම ගේමින් පැනියා. හිර කළේ බල ගන්නට මේ හැන්ද නුඹ මට විදහි.